මෙම වීඩියෝව ස්කොට්ලන්තයේ අගනගරය වන එඩින්බරෝ නගරය පිළිබඳවයි. එඩින්බරෝ යනු සැබවින්ම අද්විතීය නගරයක් වේ. එහි ඓතිහාසික මූලයන්ගේ සිට වර්තමාන ආශ්චර්යයන් දක්වා බොහෝ තොරතුරු මෙම වීඩියෝ මගින් අනාවරණය කෙරේ. ගිනි කොන දිග ස්කොට්ලන්තයේ පිහිටා ඇති එඩින්බරෝ නගරය උතුරින් ෆෝර්ත්ෆර්ත් සහ දකුණින් පේට්ලන් කඳුකරයෙන් මායිම් වී ඇත. ලක්ෂ 5ක් ඉක්ම වූ ජනගහනයක් එඩින්බරෝ නගරයේ ජීවත් වෙති. එය ස්කොට්ලන්තයේ දෙවන වැඩිම ජනගහනය සහිත නගරය සහ එක්සත් රාජධානියේ 7 වන වැඩිම ජනගහනය සහිත නගරය බවට පත් කරයි. 15 වන සියවසේ සිට ස්කොට්ලන්තයේ අගනුවර ලෙස පිළිගත් එඩින්බරෝ යනු ස්කොට්ලන්ත රජය, ස්කොට්ලන්ත පාර්ලිමේන්තුව, ස්කොට්ලන්තයේ ඉහළම අධිකරණ සහ ස්කොට්ලන්තයේ බ්‍රිතාන්‍ය රජතුමාගේ නිල නිවස වන හෝලිවුඩ් හවුස් මාලිගාව පිහිටි නගරයයි. මෙම නගරය දිගු කලක් තිස්සේ අධ්‍යාපන මධ්‍යස්ථානයක් වී ඇත. විශේෂයෙන් වෛද්‍ය විද්‍යාව, ස්කොට්ලන්ත නීතිය, සාහිත්‍ය, දර්ශනය, විද්‍යාවන් සහ ඉංජිනේරු යන ශ්‍රේෂ්ඨවල එඩින්බරෝ විශ්වවිද්‍යාලය 1582 දී ආරම්භ කරන ලද අතර එය දැන් නගරයේ ඇති විශ්වවිද්‍යාල 3න් එකක් වේ. එඩින්බරෝ නගරය ස්කොට්ලන්තයේ මූල්‍ය මධ්‍යස්ථානය වන අතර එය එක්සත් රාජධානියේ දෙවන විශාලතම මූල්‍ය මධ්‍යස්ථානය වේ. යුරෝපයේ 9 වන විශාලතම මූල්‍ය මධ්‍යස්ථානය සහ ලෝකයේ 13 වන විශාලතම මූල්‍ය මධ්‍යස්ථානය වන්නේද එඩින්බරෝ නගරයයි. එඩින්බරෝ නගරය සංස්කෘතික මධ්‍යස්ථානයක් වන අතර ස්කොට්ලන්තයේ ජාතික කෞතුකාගාරය, ස්කොට්ලන්තයේ ජාතික පුස්තකාලය සහ ස්කොට්ලන්ත ජාතික ගැලරිය ඇතුළු බොහෝ ආයතන මෙහි පිහිටා ඇත. එඩින්බරෝ නගරයේ ඓතිහාසික ස්ථාන අතර එඩින්බරෝ මාලිගය, හෝලිවුඩ් හවුස් මාලිගය, ශාන්ත ගයිල්ස්, ග්‍රේෆියරස් ඇන්ඩ් කැනොන්ගේට් පල්ලි සහ 18 වන සහ 19 වන සියවස්වල ඉදිකරන ලද උළුල් ජෝර්ජියානු නව නගරයද ඇතුළත් වේ. එඩින්බරෝහි පැරණි නගරය සහ නව නගරය එක්ව යුනෙස්කෝ විසින් ලෝක උරුම අඩවියක් ලෙස ලැයිස්තුගත කර ඇත. ඒ අනුව වර්ෂ 1999 සිට එඩින්බරෝහි එම කලාපය එඩින්බරෝ ලෝක උරුමය විසින් කළමනාකරණය කරනු ලබයි. නගරයේ ඓතිහාසික හා සංස්කෘතික ආකර්ෂණයන් නිසා බ්‍රිතාන්‍යයේ දෙවන වැඩිම සංචාරක ගමනාන්තය බවට එඩින්බරෝ පත් වී ඇත. වර්ෂ 2018 දී මිලියන 4.9ක සංචාරක ආකර්ෂණයක් දිනා ගැනීමට එඩින්බරෝ නගරය සමත් විය. එඩින්බරෝ නගරයේ ඉතිහාසය මෙසොලිතික් යුගය දක්වා දිවෙන අතර කාසල් රොක් සහ පේට්ලන් කඳුකරයේ ලෝකඩ යුගයේ සහ යකඩ යුගයේ ජනාවාසයන් පිළිබඳ සාක්ෂි පවතී. නගරයේ ක්‍රැග් ඇන්ඩ් ටේල් කඳු මුදුනේ එඩින්බරෝ මාලිගය පිහිටා ඇති අතර ඒ අද්විතීය භූදර්ශනය සහ ඓතිහාසික වැදගත්කම පිළිබිඹු කරයි. එඩින්බරෝහි ශාන්ත ගයිල්ස් ආසනදේව් මැදුරේ ගොතික පුනර්ජීවන ශ්‍රේෂ්ඨත්වය සහ නව නගරයේ සම්භාව්‍ය අලංකාරය ඇතුළුව ඓතිහාසික වශයෙන් වැදගත් ගොඩනැගිලි 4500කට අධික සංඛ්‍යාවක් පවතී.
එඩින්බරෝ නගරයේ පැරණිතම මානව වාසස්ථාන ක්‍රිස්තු පූර්ව 8500 පමණ ක්‍රෙමන්හි මධ්‍ය ශිලා යුගය දක්වා විහිදී යයි. නගරයේ පිළිබඳ පුරාණ මූලාරම්භයන් විවිධ පුරාවිද්‍යාත්මක සහ ඓතිහාසික සාක්ෂීන් හරහා සොයාගත හැකිය. එඩින්බරෝ වසර 500කට වැඩි කාලයක් ස්කොට්ලන්තයේ අගනුවර වී ඇත. එඩින්බරෝහි ගල් කැට වීදි ස්කොට්ලන්ත බැරෝනියල් ගෘහ නිර්මාණ ශිල්පය සහ පුනර්ජීවනය වූ නාගරික සැකසුම්වල අද්විතීය මිශ්‍රණය ලොව පුරා අමුත්තන් ආකර්ෂණය කරයි. සම්ප්‍රදායේ සහ නූතනත්වයේ මිශ්‍රණයෙන් විචිත්‍රවත් සංස්කෘතික මධ්‍යස්ථානයක් බවට එඩින්බරෝ නගරය පත් වී ඇත. නගරයේ තැන තැන විසිරී ඇති පැරණි මාලිකා බලකොටු සහ සිටු මැදුරු එඩින්බරෝහි පොහොසත් ඉතිහාසයට කදිම සාක්ෂියක් වේ. එඩින්බරෝ මාලිගාවන් යනු යුරෝපයේ පැරණිතම බලකොටු සහිත ස්ථානයන් වේ. රාජකීය වාසස්ථාන, හමුදා බලකොටු, බන්ධනාගාර සහ බලකොටුවන් ලෙස ඒවායේ දිගු පොහොසත් ඉතිහාසයක් පවතී. එඩින්බරෝහි පැරණි සහ නව නගරයන් වර්ෂ 1995 දී යුනෙස්කෝ ලෝක උරුම අඩවියක් ලෙස නම් කරන ලදී. වර්ග කිලෝමීටර් 4.5ක් පමණ ආවරණය වන මෙම ස්ථානයේ ගොඩ නැගිලි 4500කට ආසන්න ප්‍රමාණයක් අඩංගු වේ. ඉන් බොහෝමයක් ඓතිහාසික වැදගත්කමක් දරයි. එය මධ්‍යකාලීන පැරණි නගරය සහ 18 වන සියවසේ ප්‍රබුද්ධ යුගයේ නව නගරය ඒකාබද්ධ කරමින් ස්කොට්ලන්තයේ වාස්තු විද්‍යාත්මක උරුමය ප්‍රදර්ශනය කරයි. The Historic Royal Mile ලෙස හඳුන්වන එඩින්බරෝ මාලිගයේ සිට අලංකාර හෝලිවුඩ් හවුස් මාලිගය දක්වා විහිදෙන රාජකීය සැතපුම යනු ස්කොට්ලන්ත අගනුවර ඉතා වැදගත් ස්ථානයක් ලෙස සැලකයි. කිලෝමීටර් 1.8ක මංසන්ධියක් වන මෙය 12 වන සියවස දක්වා දිවෙන අතර ඒ මාලිගාව වටා ඇති කුඩා නගරයක කේන්ද්‍රස්ථානයක් වේ. අලංකාර ජෝර්ජියානු නගර නිවාස ආකර්ශනීය වික්ටෝරියානු ගොඩනැගිලි සහ මධ්‍යකාලීන ගෘහ නිර්මාණ ශිල්පයන් එඩින්බරෝ නගරයේදී ඔබට හමුවනු ඇත. එඩින්බරෝහි ස්වාභාවික භූ දර්ශන සැබැවින්ම සිත් ගන්නා සුළුය. හෝලිවුඩ් උද්‍යානයේ සිට මනරම් ක්‍රමන් දූපත දක්වා වූ නගරයේ විවිධ භූ විද්‍යාත්මක දර්ශනයන් අතිශයින්ම විස්මයජනක වේ. එඩින්බරෝහි ආතරගේ ආසනය ලෙස හැඳින්වන ගල්පර සහිත භූ දර්ශනය නගරයට ඉහළින් තේජාන්විතව පිහිටා ඇත. මෙය පුරාණ ගිනි කඳුවලින් සමන්විත වූ කලාපයක් විය. වසර මිලියන 350ක් පැරණි ගිනි කඳු සහිත කලාපයක් වූ මෙහි වර්තමානයේදී අක්‍රීයව පවතින ගිනි කඳු අවසන් වරට පුපුරා ගියේ දැනට වසර මිලියන 340කට පමණ පෙරදී බව සඳහන් වේ. සෑම වසරක්ම අවසන් වන දිනයන්හිදී එඩින්බරෝ වීදි උත්සවශ්‍රීයෙන් පිරී යයි. දින 3ක් පුරා පවත්වන මෙම උත්සව බොහෝ අය ආකර්ෂණය කරයි. පන්දම් දල්වන පෙරහැර, සජීවී සංගීතය සහ දැවැන්ත සාදයන් මෙහිදී දැකගත හැක.
ඔබ මෙම චැනලය තවමත් සබස්ක්‍රයිබ් කරනු මැතිනම් සබස්ක්‍රයිබ් කරන ලෙස මතක් කර සිටිමි.